අපි අද කතා කරමු ලංකාවට ඊ දිනේදී අලුතෙන්ම හඳුන්වා දුන්න view once feature එක ගැන. හලෝනේ අද දැන් අපි මේ ෆීචර් එක අත්හදා බලන්න මුලින්ම ඔයගොල්ලෝ අපේ WhatsApp app එක ඇතුළට යන්න ඕනේ. මේ ෆීචර් එක ආවේ ඊයේ දිනේදී මට වීඩියෝ එකක් කරගන්න පුළුවන් වුණේ අද ඊයේ රාය වගේ තමයි මේ ෆීචර් එක අපිට ලංකාවට හඳුන්වා දුන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට කැමති කන්ටැක්ට් එකක් ඇතුළට යන්න මේ විදිහට. දැන් මම මගේ අනිත් නම්බර් එක ඇතුළට ගිහින් තියෙනවා. දැන් ඔයගොල්ලෝ කරන්න ඕන දෙයක් තියෙනවා. මෙතනදී ඔයගොල්ලන්ට පේනවා මෙතන මෙන්න මේ විදිහට attach ලකුණ තියෙනවා. ඔයගොල්ලෝ දන්නා අපි ෆොටෝ එකක් යවද්දි සාමාන්‍යයෙන් ක්ලික් කරන ලකුණ ඒකට කියන්නේ attach icon එක. එන්නේ attach icon එක උඩ එක්සරක් touch කරන්න. ඊට පස්සේ මෙතන gallery කියලා එනවා. අපිට මේක ෆොටෝ එකකට හරි වීඩියෝ එකකට හරි දෙකකට කරන්න පුළුවන්. අපිට මේක gallery කියන එකට යන්න. ගියාට පස්සේ මෙතනින් අපේ මීඩියා ටික පෙන්වනවා. හරිද? දැන් අපි කරන්න ඕනේ මෙන්න මේක මේ විදිහට මට ඕන ෆොටෝ එක හරි වීඩියෝ එක හරි තෝරගන්න ඕනේ. මම වීඩියෝ එකකුත් කරලා පෙන්නන්නම් මේ විදිහට. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන අපිට කවදාවත් මේක කල් බලා ගන්න තිබුණ නැති අලුත්ම අයිකන් එකක් ඇවිත් තියෙනවා. දැන් බලන්න ඔයගොල්ලෝ මම ඒක රවුන්ඩ් කරනවා රතු පාටින්. ඔයගොල්ලන්ට පේනවා මෙතන අපි ෆොටෝ එකේ යවන තැන තියෙන එක කියලා ඒ කියන්නේ view once feature එක අපිට දැන් ඇවිල්ලා තියෙන ලංකාවට. මෙන්න මේක උඩ ඔයගොල්ලෝ එක සැරයක් ටච් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන අපේ අහනවා send photos and videos that can only viewed once. ඒ කියන්නේ අපි මේ ෆොටෝ එක කාට හරි යවනවා ඒ යවන කෙනාට මේක එක සැරේ ටච් කරලා ෆොටෝ එක බලන්න පුළුවන්. අපිට මේක ගොඩක්ම වැදගත් නා ෆොටෝ එක හරි වීඩියෝ එක හරි අපිට යාට එකම එක සැරේ එක බලන්න පුළුවන්. ඊට පස්සේ අපි ඒක ටච් කරාට පස්සේ මේක ඕකේ දෙන්න. ඊට පස්සේ ඒක කොළ පාට උනා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් මේ විදිහට අපි මේ මැසේජ් එක යවමු. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ මැසේජ් එක ලෝඩ් වෙනවා. දැන් මේ මැසේජ් එක ගිහින් ඉවරයි. ඔයගොල්ලන්ට පේනවා අපි සාමාන්‍ය වෙනදා මැසේජ් එකක් යවුව විදිහට නෙමෙයි මේ මැසේජ් එක ගියේ. ඔයගොල්ලන්ට පේනවා ඒ ෆොටෝ එක අපිට view කරලා බලන්න බෑ අපි යවුව ෆොටෝ එක. ඔයගොල්ලන්ට පේනවා ඒකත් දෙසරට අතර අපම එක සැරේ ඒකේ ඔයගොල්ලෝ දකින්න ඇති අර දැක්කද ඉමෝජි එකක් යනවා. අර ලාවට ඉමෝජි එකක් වගේ එකක් යනවා. ඔයගොල්ලෝ දෙසරක් තුන් සැරේ ටච් කරලා බලන්න ඒක උඩ අපිට මේක ඕපන් කරගන්න බෑ අපි ෆොටෝ එක යවුවට. හරි දැන් මගේ අනිත් නම්බර් එක ඇතුළට ගිහින් දැන් මම බලනවා මේ ෆොටෝ එක මට ආවද කියලා. ඒක කොහොමද අපිට ඇවිල්ලා තියෙන්නේ කියලා අපි බලමු. හරි අපි මේ විදිහට පහළට ගියපම ඒ ෆොටෝ එක ඇවිල්ලා තියෙන්නේ අමුතුම විදිහකට වෙනස්ම ක්‍රමයකට තමයි ඒක අපේ WhatsApp එකට ඇවිත් තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඊට පස්සේ අපි ඒක උඩ එක සැරේ ටච් කරලා බලමු. ඔයගොල්ලෝ යාළුවා මේ විදිහට ටච් කරලා බලද්දී ඒගොල්ලන්ට මේ විදිහට පොඩි notice එකක් පෙන්නනවා this photo is set to view once කියලා. ඊට පස්සේ for more privacy this photo will disappear after you close it කියලා. ඒ කියන්නේ අතුරුදහන් වෙනවා disappear කියන්නේ. අපි මේක ඕකේ දෙමු. දැන් ඔයාලට පේනවා අපිට මේ විදිහට ලස්සනට මේ ෆොටෝ එක දිහා බලා ගන්න පුළුවන්. අපි මේ ෆොටෝ එකෙන් එළියට ආවොත් open කියලා එතන තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා open කියලා දැන් එතන තියෙනවා opened. අපි ආයෙ උඩ ටච් කරාට අපිට මුකුත් මේක උඩ කරගන්න බෑ. ඒ කොච්චර ටච් කරත් අපිට ආයේ ඒ ෆොටෝ එක ඕපන් කරගන්න බෑ. ඒ කියන්නේ ඔයගේ යාළුවට කවදාවත් ඒ ෆොටෝ එක ආපහු බලන්න බෑ. එකම එක සැරේ බලන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා මම හිතනවා. හරි යාළුවනේ අපි අද කතා කරේ කොහොමද ඔයගොල්ලෝ යවන ෆොටෝ එකක් වීඩියෝ එකක් කොහොමද ඔයගොල්ලෝ යාළුවෙට යවද්දි එකම එක සැරයක් විතරක් එයා view කරලා බලන්න පුළුවන් වෙන හදන්නේ කියලා. මේක ඊයේ දිනේ තමයි ලංකාවට ආවේ. හරි යාළුවනේ මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් වුණා කියලා හිතනවා. අනිවාර්යෙන් like කරන්න, comment කරන්න. අනිවාර්යෙන් ඔයගොල්ලෝ යාළුවෙටත් වැදගත් කියලා හිතනවා share කරන්න. අනිවාර්යෙන් මේ channel එක subscribe කරන්න. එහෙනම් යාළුවනේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.